ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. මම ඔයාලට අද අරගෙන එන්නේ කොහොමද ඔයාගේ Windows PC එක speed up කරගන්නේ සහ කොහොමද මේක lazyම maintenance කරන්න කියලා. මොකද අපේ PC එකේ නිතරම cache file හැදෙනවා, ඊට පස්සේ backups ප්‍රශ්න තියෙනවා, ඒ වගේ දේවල් නිසා registry එකේ ප්‍රශ්න තියෙනවා. ටික කාලයක් යද්දි computer එක softwares use කරද්දි slow වෙන ගතියක් එන්න පුළුවන්. ඉතින් අපිට මේක හැමතිස්සෙම ක්ලීන් කරලා ස්පීඩ් අප් කරලා තියාගන්න පුළුවන්. මේකට මම අද ඔයාලට අරගෙන ආවේ AVG Tuneup කියන software එක. මේක tool එකක්. මේක ඔයාලට purchase කරනවා නම් AVG site එකෙන් direct purchase කරගන්න පුළුවන්. හැබැයි price එක වැඩි. trial එකක් ඔයාලට මෙතනින් 7 days අරගෙන use කරන්න පුළුවන්. මේක ඔයා ලංකාවේදී purchase කරනවා නම් techubis.com site එකෙන් purchase කරන්න පුළුවන්. ඒ වගේම මේක දැනට 2690කට purchase කරගැනීමේ හැකියාව තියෙනවා 1 year. ඉතින් මේකේ ඕනනම් 10 device ගන්නත් පුළුවන්. device ගන්න change කරලා අපිට මේක purchase කිරීමේ හැකියාවක් තියෙනවා. මම මේක purchase කරගත්තා. හරි, අපි බලමු කොහොමද මේක install කරලා අපේ PC එකේ speed එක වැඩි කරගන්න ඕන විදිහට අපි setup කරගන්න කියලා. මුලින්ම ඔයාලා මේකේ order එකක් place කරාට පස්සේ ඔයාලට email එකකින් product key එක activation key එක මේ විදිහට ඔයාලට link එකකින් එයි. ඒකේ ඒ වගේම ඔයාලට download link එකත් include වෙයි official AVG site එකෙන්. මේක click කරලා ඔයාලට පුළුවන් මේ විදිහට product එක download කරගන්න. මේක file එක මේ විදිහට ඔයාගේ download වෙයි. download වුණාම මේක ඔයාලට run කරන්න තියෙන්නේ. පොඩි වෙලාවක් ඇතුළතදී මේක සම්පූර්ණයෙන්ම ඔයාගේ PC එකට setup වීම ආරම්භ වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මේ වගේ window එකක් එයි. ඒකෙදි ඔයාලට install now click කරන්න පුළුවන්. installation එක complete වුණාට පස්සේ ඔයාලට මේ වගේ window එකක් එයි. scan කරන්නද කියලායි. මේකෙදි ඔයාලට කෙලින්ම පුළුවන් ඔයාගේ product එක activate කරගන්න. කරන්න තියෙන්නේ ඔයා මෙතනින් ඔයාගේ enter activation code කියන එක window එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතෙන්දී ඔයාගේ activation code එක අහනවා. ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ email එකේ ආපු product activation code එක copy කරලා මෙතන activation window එකට paste කරගන්න. paste කරලා ඔයාලට මෙතන enter click කරන්න තියෙන්නේ. ඊට පස්සේ validate වෙලා ඔයාලට product එක activate වෙනවා. activate වුණාට පස්සේ ඔයාලට product එක මේ විදිහට product එක expire date එකත් එක්ක කොච්චර දවස් use කරන්න පුළුවන්ද කියලා පෙන්නයි. ඉතින් මෙතනින් subscription එක successfully activate වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ AVG account එකක් sign in කරන්න. ඊට පස්සේ ඔයාලට AVG account එකත් එක්ක ඔයාගේ product එක link වෙනවා. link වුණාට පස්සේ ඔයාලට PC එක මාරු කරා හරි නැත්නම් PC එක format කරලා reinstall කරා හරි ඒ ඕනම අවස්ථාවකදී ආයි AVG account එක login කරලා product එක activate කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට product එක activate වෙලා successful වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ scan එකක් දාන්න. scan එකක් දැම්මම ඔයාලට මෙන්න මෙතනදී ඔයාගේ PC එකේ registry එකේ scan in එකක් යනවා. ඊට පස්සේ shortcut broken shortcuts තියෙනවද කියලා check කරනවා. system junk file, temporary cache හැදිච්ච files, ඊට පස්සේ browser cache, ඊට පස්සේ tracking වලට cookies වගේ දේවල්, browsing history මේ ඔක්කොම ටික ඔයාලට scan කරලා මේ වගේ result එකක් දෙයි. issues මොනවද තියෙන්නේ, ඊට පස්සේ megabyte කීයක් clean කරනවද කියලා. ගොඩක් file ලොකු ෆයිල් වලට ක්ලීන් කරගන්න ෂෝට්කට්ස් වගේ දේවල් හැදුනම ඒ ටික ක්ලීන් කරගන්න ඔයාලට මෙතෙන්දී කෙලින්ම ක්ලීන් කරලා one click එකකින් fix and clean දීලා ක්ලීන් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ක්ලීන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඔටෝමැටික් මේන්ටෙනන්ස් කරන්නත් හදන්න පුළුවන්. ඒකේ ෆස්ට් ස්කෑන් එකේදීම ඔයාගෙන් ආයි මේ වගේ ටර්න් ඔන් කරන්නද කියලා. එතෙන්දී ඔයාලට පුළුවන් ටර්න් ඔන් කරලා මේක ඔටෝමැටික් ස්කෑනින් ඔන් කරන්න. එතකොට PC එකේ ඔටෝමැටිකලිම මේ වගේ ෆයිල්ස් හැදුනට පස්සේ ඉෂුස් ඩිටෙක්ට් කරගත්තට පස්සේ එයා ඔටෝමැටිකලිම ඒක ක්ලීන් කරන්න ෂෙඩියුල් කරගන්නවා. මේක අපිට ෂෙඩියුල් එක අපිට settings වලින් හදන්න පුළුවන්. settings වල තියෙනවා daily පුළුවන්, weekly පුළුවන්, 2 weekly පුළුවන්, monthly පුළුවන්. මේ ඔප්ෂන් එකෙන් ඔයාලට
ක්ලීන් කරන්න පුළුවන්. එතෙන්දි ක්ලීන් වෙන්න ඕන මොනවද කියලාත් ඔයාලට මෙතෙන්දි සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. බ්‍රවුසර් ක්ලීන් කරන්න ඕනේ නැත්නම් ඔයාලට ඒක ටික් එක අයින් කරන්න පුළුවන්. ඒ විදිහට ඔටෝමැටික් මේන්ටෙනන්ස් ඔන් කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ PC එකේ හෙල්ත් එක මෙන්න මේ විදිහට 100ට ගාණක් එක්ක පෙන්නනවා. එතෙන් ඔයාලට පේනවා ඇති මෙතන දැන් මගේ PC එකේ 128යි ටියුන් අප් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ තව සෑහෙන දේවල් මේකේ ෆික්ස් කරන්න තියෙනවා. සාමාන්‍යයෙන් අපිට Windows වල defaultly මේ problems ටික හොයාගන්න සෑහෙන මහන්සි වෙන්න වෙනවා. මොකද අපිට දන්නේ නැහැ PC එකේ මේ options කොහොමද detect කරලා අපිට notification එකක් දෙන්නේ නැහැ. ඒක නිසා තමයි අපි මේ AVG Tuneup වගේ software එකක් use කරන්නේ. ඒකෙදි ඔයාලට Tuneup එකේදී මෙතන බලන්න පුළුවන් මොනවද තියෙන problems කියලා. ඒකේ startup programs වලත් ඔයාලට automaticalම Windows on කරපු ගමන් task bar එකේ මෙතන run වෙනවා නම් background run වෙන softwares තියෙනවා. ඒවත් ඔයාලට මෙතනින් බලලා off කරලා දාන්න පුළුවන්. අනවශ්‍ය ඒවා තියෙනවා. මෙතෙන්දී Teams auto on වෙනවා. ඉතින් හැමතිස්සෙම run වෙනවා. ඊට පස්සේ Lenovo updates යනවා. ඉතින් මේක අයින් කරලා දාන්න පුළුවන්. මේ වගේ ඊට පස්සේ OneDrive auto run වෙනවා. Office auto run වෙනවා. මේ වගේ ඔයාලට අනවශ්‍ය programs තියෙනවා මෙතනින් close කරලා දාන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ තියෙනවා free up space option එක. මේකෙදි ඔයාලට පුළුවන් system junks browser cache වගේ දේවල් හැදිච්ච ඒවා completelyම remove කරලා දාන්න. මෙතෙන්දී මගේ 10.9 GB තියෙනවා හැදිලා. ඉතින් ඒකෙදි අහනවා මොනවද clean කරන්න ඕනි කියලා. ඔයාගේ download folder එකත් ඕනනම් clean කරන්න පුළුවන්. මේ විදිහට options ටික දීලා තියෙනවා. අවශ්‍ය දේවල් ටික select කරලා Windows setup files තියෙනවා. updates වලදී download වෙලා delete වෙච්ච නැති files මේ වගේ දේවල් ඔක්කොම clean කරලා මෙතන one click එකකින් clean කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට cache file clean වුණාට පස්සේ මේ වගේ completed window එකක් එයි. ඔයාලට ඒක close කරන්න පුළුවන්, done කරන්න පුළුවන්. ඒ වගේම ආයෙ ඔයාලට back කරලා බලන්න පුළුවන් තව කොච්චර මොනවද fix කරන්න තියෙන්නේ කියලා. එතන තවත් problem එකක් වෙන්නනවා. මේකෙදි පෙන්නනවා hard disk scan කරන්න කියලා. ඒකෙදිත් ඔයාලට බලන්න පුළුවන් hard disk error එක මොකක්ද කියලා. hard disk එක scan කරලා නැහැ කියලා තමයි මෙතෙන්දි පෙන්නන්නේ. ඒකත් ඔයාලට මෙතන scan කරන්න පුළුවන්. මෙතෙන්දිත් hard disk එකේ මොනවා හරි errors තියෙනම් ඔයාලට identify කරගැනීමේ හැකියාව තියෙනවා. scanning complete මොකුත් errors නැහැ. ඒකින්ද මෙතනත් complete වෙනවා. මේ විදියට අපිට ඔක්කොම complete කරලා ඔයාගේ PC එක 100ට කොච්චර ප්‍රමාණකින් optimize වුණාද කියලා මෙතෙන්දි ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. තවත් අවශ්‍ය නම් ඔයාලට මේවා optimize කරලා තව background run වෙන apps නවත්තලා මේක තවත් tune up කර ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් සමහර වෙලාවට අපිට 100%ක්ම මේක කරන්න බෑ. සමහර අත්‍යවශ්‍ය service අපිට නවත්තන්න හැකියාවක් නැහැ. ඉතින් මේ විදිහට අපිට PC AVG Tuneup කියන software එක use කරලා අපේ PC එක optimize කරලා speedup කර ගැනීමේ හැකියාව තියෙනවා. මේක ඔයාලට Windows 10 PC එක Windows 11 ඕනම PC එකක install කරලා මේ විදිහට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන side menu එකේ all functions ගියාම all function එකේ මේකෙදි කරන්න පුළුවන් functions ඔක්කොම list down කරලා තියෙනවා. ඒ වගේම category කරලා තියෙනවා. ඒකෙදි ඔයාලට maintenance scan කරන්න පුළුවන්, unnecessary programs background programs අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ disk space එක clean up කරන්න වෙනම දීලා තියෙනවා. ඊට පස්සේ fix problem කියලා PC problems identify කරන්න, defragment disk එක defragment කරන්න, disk එක scan කරන්න, ඒ වගේ දේවල් කරන්න ඒ options ටික දීලා තියෙනවා. ඒ වගේම මෙතන statistics ගියාම ඔයාලට සම්පූර්ණ summarize එකක් බලා ගන්න පුළුවන්. මොනවාද පහුගිය ටිකේ උනේ, ඊට පස්සේ disk එක සම්බන්ධව problems මේ දේවල් ටික ගැන සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. history එකත් ඒ විදිහමයි. history එකෙත් මොනවාද අපි run කරපු tasks කියලා අන්තිමට run කරපු task list එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ software එක ඔයාගේ PC එකට install කරාට පස්සේ මේ ටික automaticallyම වෙනවා. ඒක නිසා ඔයාලට PC එකේ එන problems වලින් ගොඩක් වෙලාවට ගැලවෙන්න, බේරෙන්න හැකියාව තියෙනවා
මේ software එක පාවිච්චි කළා. මේක මම ගොඩක් කල් ඉඳන් use කරා. Windows device වලට ඇත්තටම recommend කරන්න පුළුවන්. ඒක නිසා ඔයාලටත් අවශ්‍ය නම් මේක මේ විදිහට install කරලා ඔයාගේ PC එක ස්ප්‍රීඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අද software review එක මෙතනින් ඉවර වෙනවා. අලුත් software review එකකින් අලුත් වීඩියෝ එකකින් ආයි හමු වෙමු. එහෙනම් channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment එකක් දාගෙන යන්න.